තාක්ෂණයේ ස්මාර්ට් ත්‍රි දකින්න කැමති ඔයාලවද තයිබෝන් කියලා පිළිගන්නවා SL Tech Master YouTube channel එකට. ඉතින් ඔයාගේ ෆෝන් එකේ ගේම් සෙල්ලම් කරන කෙනෙක් නම් ඔයාලට දැන් ගේම් ගාලා ෆෝන් එක එපා වෙලා ඇති. මොකද ගොඩක් ෆෝන්ස් මේ විදිහට ගේම් සෙල්ලම් කරනකොට දරා ගන්න බැරි තරම් ෆෝන් එක රත් වෙනවා. සමහරවිට අපිටම හිතෙනවා ෆෝන් එක පුපුරයිද දන්නේ නැහැ කියලා. ඉතින් මෙන්න මේ වගේ තත්ත්වයකටකම් ෆෝන් එක ගොඩක් රත් වෙනවා. මටත් මගේ පෞද්ගලික අත්දැකීම් තියෙනවා ගේම් සෙල්ලම් කරනකොට ෆෝන් එක රත් වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මොන performance තියෙන ෆෝන් එකක් වුණත් පැයක් දෙකක් එක දිගට ගේම් එකක් සෙල්ලම් කරනකොට අනිවාර්යයෙන්ම ෆෝන් එක රත් වෙනවා. ඉතින් මෙන්න මේ රත් වෙන එකට විසඳුමක් විදිහට ඔයාට මම අද කියලා දෙනවා රුපියල් 100ක් වගේ පුංචි මුදලකින් ගෙදර ඉඳන්ම කූලින් ෆෑන් එකක් ඉතා ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි කතාවක් නැතුව අපි වීඩියෝට ගිහින් බලමු කොහොමද මේ කූලින් ෆෑන් එක රුපියල් 100ක වගේ පොඩි මුදලකට ගෙදර ඉඳන්ම විනාඩි 5න් හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න පහළ bell icon එක තියෙනවා අන්න එකත් click කරන්න. එහෙම click කරොත් විතරයි මම ඊළඟට දාන මේ වගේ වැදගත් වීඩියෝ එකත් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි ගිහින් බලමු වීඩියෝ එකට කොහොමද කූලින් ෆෑන් එකක් හදාගන්නේ කියලා. අපිට ඉස්සල්ලාම අවශ්‍ය වෙන්නේ මෙන්න මේ වගේ කූලින් ෆෑන් එකක්. ඉතින් ඕනෑම කම්පියුටර් ෂොප් එකකට ගිහලා ඔයාට මෙන්න මේ වගේ ෆෑන් එකක් මිලදී ගන්න පුළුවන්. රුපියල් 100ත් 150ත් වගේ මුදලකට ටිකක් පරණ මෙන්න මේ වගේ ෆෑන් එකක් ඔයාට මිලදී ගන්න පුළුවන් ඉතා පහසුවෙන්ම. ඉතින් ඔයාට පේනවා මෙන්න මේ ෆෑන් එකේ වයර්ස් තුනක් තියෙනවා. නිල් පාට, කළු පාට, රතු පාට. නිල් පාට වයර් එක අවශ්‍ය නැති නිසා මම ඒක කොට කපලා අයින් කරගෙන තියෙනවා. ඒ වගේම රතු පාටයි කළු පාටයි වයර්ස් දෙක පින් එකෙන් ගලවලා අයින සුද්ධ කරලා මම මෙන්න මේ විදිහට තියාගෙන තියෙනවා. නිල් පාට වයර් එක අවශ්‍ය නැති නිසා මම ඒක නමලා අයින් කරගන්නවා. දැන් ඔයාලට පේන්න තියෙන්නේ මම සුද්ධ කරගත්ත නිල් පාටයි කළු පාටයි වයර් එක. හරි. දැන් මම ෆෑන් එක පැත්තකින් තියාගන්නවා. දැන් මට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ වගේ ෆෝන් චාර්ජර් එකක්. ඉතින් ඔයාලගේ ගෙවල් වල ඕන තරම් ඇති මෙන්න මේ වගේ අයින් කරන chargers. ඉතින් මේක Samsung original charge එකක්. original charge එකක් use කරනවා නම් ගොඩක් හොඳයි කියලා මම ඔයාලට recommend කරනවා. මොකද Chinese chargers සමහර විට වැඩ නොකරන්න පුළුවන් ටික දවසක් යනකොට. ඉතින් මෙන්න මේ විදිහට charge එකේ pin එක අයින් කරලා මම කළු පාටයි සුදු පාටයි wires දෙක අරගෙන ඒක සුද්ධ කරගෙන තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වගේ charger එකකට අමතරව ඔයා ගාව තියෙනවා නම් Wi-Fi power adapter එකක්. Wi-Fi හරි කොහොම හරි power adapter එකක් ඔයා ගාව තියෙනවා නම් මෙන්න මේ adapter එකට පුළුවන් ෆෝන් chargerෙන් එන ස්පීඩ් එකට වඩා 10 ගුණයක් වේගයෙන් ඔයාගේ ෆෑන් එකේ ස්පීඩ් එක වැඩි කරන්න. ඉතින් හිතා ගන්නකො එතකොට ෆෑන් එකෙන් එන කූල් එක කොච්චරද කියලා. ඔයාට තියෙන්නේ මෙන්න මේ වගේ අයින් කරන Wi-Fi router එකේ adapter එකක් තියෙනවා නම් මෙන්න මේ adapter එක ඔයාගේ වැඩේට කූලින් ෆෑන් එක හදාගන්න වැඩේට යොමු කරන්න. හරි මම දැන් ඔයාලට කියන්න යන්නේ මෙන්න මේ ෆෝන් charge එකට කොහොමද අපේ කූලින් ෆෑන් එක කනෙක්ට් කරගන්නේ කියලා. ඔයාලට පේනවා charge එකේ wires දෙකක් තියෙනවා කළුයි සුදුයි. charge එකේ කළු පාට wire එකයි කූලින් ෆෑන් එකේ කළු පාට wire එකයි මෙන්න මේ විදිහට අරගෙන ඒ දෙක එකිනෙකට සම්බන්ධ කරගන්නවා මෙන්න මේ විදිහට. මේ wires සම්බන්ධ කරගන්නකොට ගොඩක් සැලකිලිමත් වෙන්න. අනිත් wires වල ගෑවෙන විදිහට මේක සම්බන්ධ කරගන්න එපා. අනිත් wires දෙකේ ගෑව වුණොත් ඔයා මේක කරන්ට් එකට ප්ලග් කරනකොට ෂෝට් වෙලා ඔයාට ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වයර්ස් දෙක ඔයා සම්බන්ධ කරගෙන ඉවර වෙලා කළු පාට ටේප් එකක් අරගෙන මෙන්න මේවා එකිනෙකට ගැටෙන්නේ නැති විදිහට හොඳින් ටේප් කරගන්න. මම දැන් මේ ෆෑන් එකට සම්බන්ධ කරගත්ත ෆෝන් charge එක ටේප් කරන්න යන්නේ නැහැ. මොකද මම ආපහු මේකට Wi-Fi power adapter එක සම්බන්ධ කරලා ඔයාලට පෙන්නන නිසා මම දැන් ඔයාලට නිකන් මේක කරන්ට් එකට ප්ලග් කරලා පෙන්නන්න කොහොමද ෆෑන් එක වැඩ කරන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට වයර්ස් දෙක එකිනෙකට ගැටෙන්නේ නැති විදිහට මම අල්ලගෙන මේ විදිහට කරන්ට් එකට charge එක ප්ලග් කරපු ගමන්ම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ ෆෑන් එක ඉතාල වේගයෙන් කැරකෙනවා. ඉතින් ඔයා ගේම් එක ප්ලේ කරන වෙලාවට මේ ෆෑන් එක මේ විදිහට ගස්සලා තියලා ඔයාගේ ෆෝන් එක රත් වුණ වෙලාවට විනාඩියක් දෙකක් ඔයාගේ ෆෝන් එක මේ ෆෑන් එකට අල්ලගෙන හිටියොත් ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එක ගොඩක් කූල් කරගන්න. ඔයාගේ ෆෝන් එක රත් වෙලා තියෙනවා නම් ඒක නැති කරගන්න ඔයාට පුළුවන්. මේ ෆෑන් එකෙන් වෙන්නේ එක පැත්තකින් හුළඟ ඇදලා අරගෙන අනිත් පැත්තෙන් හුළඟ පීඩනයකට ලක් කරලා එළියට දාන එක. එතකොට ඇදලා ගන්න හුළඟ කූල් කරලා ඔයාගේ ෆෝන් එකට තමයි කෙලින්ම වදින්නේ. එතකොට ඔයාගේ ෆෝන් එක රත් වෙලා තියෙනවා නම් මේ වදින හුළම් පාර වේගයට ඔයාගේ ෆෝන් එකේ හීට් එක ගොඩක් අඩු කරගන්න ඔයාලට පුළුවන්.
හරි මම දැන් මේ charge එක wires වලින් ගලවලා අයින් කරගෙන මම දැන් යන්නේ power adapter එක මේකට සම්බන්ධ කරලා පෙන්නන්න. එතකොට ඔයාලටම බලා ගන්න පුළුවන් power adapter එක මේ වැඩේට අපි භාවිතා කරොත් එහෙම කොච්චර ලොකු power එකක් මේ fan එකෙන් අපිට ගන්න පුළුවන්ද කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට Wi-Fi power adapter එක ගන්නවා. මේකේ wire එක කිසිම විදිහට කපන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. අපිට පුළුවන් ලේසියෙන්ම මේක අර wires වලට සම්බන්ධ කරගන්න මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා මෙන්න මේ adapter එකේ ලොකු පින් එක වටේ තියෙනවා ඇලුමිනියම් වලින් හදපු ලොකු රවුමක්. ඔයාට තියෙන්නේ අර ෆෑන් එකේ කළු පාට වයර් එක මෙන්න මේ විදිහට ඒ කේබල් එකේ ඇලුමිනියම් කෑල්ලට තියලා මෙන්න මේ විදිහට කරකවන්න. වටේ ඔතන්න වගේ වැඩක් තමයි කරන්න තියෙන්නේ අපිට. මෙන්න මේ විදිහට වටේ ඔතලා මේ විදිහට අපි තද කරගන්න ඕනේ. ඒක ගැලවෙන්නේ නැති විදිහට. කළු පාට වයර් එක සම්බන්ධ කරගෙන ඉවරනාට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මේ රතු පාට වයර් එක මෙන්න මේ Wi-Fi adapter එකේ ලොකු පින් එකේ ඇතුළට මෙන්න මේ විදිහට දාලා තද කරන්න. මේ වයර් එක සම්බන්ධ කරගන්නකොට ඒක හිර වෙන්නේ නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට වයර් එක නමලා ඒක හිර වෙන විදිහට අර පින් එකේ මැද රවුමට ඇතුල් කරලා මෙන්න මේ විදිහට තද කරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට තමයි වයර්ස් දෙක සම්බන්ධ කරගත්තේ. දැන් මම මේක කරන්ට් එකට ප්ලග් බලන්න යන්නේ කොහොමද මේකේ ස්පීඩ් එක කියලා. ඉතින් ඔයාලට මේකේ පේනවා ගොඩක් වේගෙන් ෆෑන් එක කැරකෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේ දේ try කරලා බලන්න. ඔයා මේ වගේ ෆෑන් එකක් අරගෙන ඔයාගාව Wi-Fi power adapter එකක් තියෙනවනේ මම කියනකොට මේක try කරලා බලන්න. එතකොටම ඔයාලට තේරෙයි මෙන්න මේ cooling fan එකෙන් කොච්චර ලොකු හුලඟක් එනවද කියලා. දැන් මම යන්නේ මෙන්න මේ Wi-Fi adapter එකේ pin එකට සම්බන්ධ කරගත්ත කළු පාටයි රතු පාටයි ෆෑන් එකේ වයර් එක කළු පාට ටේප් එකකින් හොඳින් ටේප් කරගන්න. ඉතින් ඔයා මේක දිගු කාලීනව පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවනම් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහේ කළු ටේප් එකක් අරගෙන කිසිම ෂෝට් එකක් ඇති වෙන්නේ නැති විදිහට මෙන්න මේ විදිහට මේක ටේප් කරගන්න. මම ආපහු ඔයාලට මතක් කරනවා ෆෝන් charger එකකට වඩා මේ වගේ Wi-Fi power adapter එකක් හරි වෙන කුමක් හෝ power adapter එකක් ඔයාට මේකට භාවිතා කරන්න පුළුවන් නම් ඔයාට පුළුවන් මෙන්න මේ ෆෑන් එකෙන් ගොඩක් ලොකු power එකක් ලබා ගන්න. ඔයාගේ ෆෝන් එක ඉතා ඉක්මනින් කූල් කරගන්න පුළුවන් ෆෝන් charger එකක් භාවිතා කරනවට වඩා. ඒ වගේම ඔයාලට කියන්න ඕනේ මේ ෆෑන් එක කොයිම වෙලාවකවත් charge එකක්වත් charging adapter එකක්වත් එහෙම නැත්නම් Wi-Fi power adapter එකක්වත් නැතුව කෙලින්ම මේ ෆෑන් එකේ තියෙන රතු පාටයි කළු පාටයි wires දෙක ඔයා කරන්ට් එකට ප්ලග් කරන්න යන්න එපා. එහෙම කරොත් එහෙම අනිවාර්යෙන් ෂෝට් වෙලා ඔයාගේ ෆෑන් එක පිච්චිලා යනවා. ඔයාට ආපහු ෆෑන් එක භාවිතයට කරගන්න බැරි තත්යකටපත් වෙනවා. ඔයාට තියෙන්නේ මෙන්න මේ විදිහට මම කියලා දීපු විදිහට charge එකක් හරි power adapter එකක් හරි මේකට භාවිතා කරන්න. දැන් අපි යන්නේ කොහොමද මේ ෆෑන් එක ඔයා ගේම් එක ප්ලේ කරනකොට යූස් කරන්න ඕන කියලා පෙන්වන්න. ඉතින් මෙන්න මේ විදිහට පුංචි ඩබල් ටේප් කෑල්ලක් අරගෙන මේ ෆෑන් එකේ යටපැත්තට අලවලා ඔයාට පුළුවන් මේක ඉතා පහසුවෙන් ඔයාගේ මේසයක් උඩ හරි මොකක් හරි එකක් උඩ ඉතා පහසුවෙන් කෙලින් අතට රඳවන්න. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේකේ charger එක හරි එහෙමත් නැත්නම් අපි දාපු power adapter එක හරි කෙලින්ම කරන්ට් එකට කනෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයා ගේම් එක ප්ලේ කරන වෙලාවට මෙන්න මේ විදිහට ෆෑන් එක පිටිපස්සට තියෙන විදිහට ෆෝන් එක අල්ලගෙන ගේම් එක ඉතා පහසුවෙන් ප්ලේ කරන්න. ඉතින් ඔයා හැම වෙලේම එක දිගට මේ ෆෑන් එකට ෆෝන් එක අල්ලගෙන ඉන්න ඕනේ නැහැ. ඔයාට තියෙන්නේ ඔයාගේ ෆෝන් එක රත් වෙන වෙලාවට විතරක් බෑක් කවර් එක අයින් කරලා විනාඩියක් දෙකක් මෙන්න මේ විදිහට ෆෑන් එකට ඔයාගේ ෆෝන් එක අල්ලගෙන ඉන්න. ඉතින් ඔයාලා අනිවාර්යෙන් try කරලා බලන්න. එතකොට ඔයාලටම පුදුම හිතේ ඔයාලගේ heat එක ගොඩක් අඩු කරගන්න පුළුවන් මෙන්න මේ ක්‍රමේ කරොත්. ආපහු මතක් කරනවා ඔයා මේකට power adapter එකක් use කරොත් ඔයාට පුළුවන් විනාඩියක් දෙකක් වගේ පුංචි කාලයක් තුල ඔයාගේ ෆෝන් එකේ heat එක නැති කරලා normal තත්ත්වයට පත් කරගන්න. මම දැන් ලෑස්ති වෙන්නේ මේ ෆෑන් එක ඉස්සරහට පුංචි කොළ කෑලියක් ඔයාලට දාලා පෙන්නන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ කොළ කෑලි විසි වෙන වේගයේ අනුව මේ ෆෑන් එකෙන් කොච්චර ලොකු හුලඟක් එනවද කියලා. දැන් ඔයාලට පේන තේ කොළ ඉතා ඉක්මනින් විසි වුණා. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ඇති මේ ෆෑන් එක ඔයාලට කොච්චර ලොකු කාර්යක්ෂමතාවයකින් යුතුව ගේම් ගහනකොට යූස් කරන්න පුළුවන්ද කියලා.
මේ වීඩියෝ බලපු සමහර අයට හිතෙන්නේ නැති අයියෝ සිම්පල් දෙයක් නේ මේකේ තියෙන්නේ කියලා. ඔව් සිම්පල් දෙයක් තමයි මේ වීඩියෝ එකේ තියෙන්නේ. ඒ වුණාට මේ අයිඩියා එක ගෙදර තියෙන කූලින් ෆෑන් එකෙමුයි අයින් කරන චාර්ජර් එකෙමුයි මේ විදිහට සෙට් කරලා කූලින් ෆෑන් එකක් හදාගෙන ඔයාට යූස් කරන්න පුළුවන් කියන අයිඩියා එක මේ වීඩියෝ එක බලනකම් ඔයාගේ ඔළුවට ගිහිල්ලා නොතිබෙන්නේ නැති. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට බැලුවා නම් ඉතා පහසුවෙන්ම ගෙදරදී මේ වගේ කූලින් ෆෑන් එකක් හදාගෙන ඔයාගේ ෆෝන් එක ගේම්ස් ප්ලේ කරනකොට රත් වෙනවා නම් ඒ විදිහට යූස් කරලා ඔයාගේ ෆෝන් එක කූල් කරගන්නත් පුළුවන්. ඒ වගේම මමගේ channel එකේ දාලා තියෙනවා online games play කරනකොට ඔයාගේ game එකේ pin එක ගොඩක් ඉහළ යනවා නම් ඔයාට පුළුවන් මගේ videos දෙකක් දාලා තියෙනවා මම ඒ videos දෙක බලලා ඔයාගේ ඉහළ යන pin එක ගොඩක් අඩු කරගන්න. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ දිගටම ඔයා ගාවටම ගෙන්න ගන්න ඕන නම් ඔයාට කරන්න තියෙන්නේ පුංචි දෙයක්. ඒ දේ තමයි පල්ලා තියෙන subscribe button එක ඊට හැපැත්තේ තියෙන bell icon එක අන්න එකත් click කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙම කරොත් විතරයි මම ඊළඟට ගෙන වීඩියෝ එක notification එකකින් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඔයාලගෙන් අදට සමු කරනවා ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. නැවතත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බෙමු.